Tamam goda kadarın pilinganna va Pass Cinema channel ekenge ena tawat alutma video ekakata. Me chitrapataya aluthya release una supreme movie ekak. Godak aya meka release wenakan ivisillak nathuwa balaagena hitiye. Onna ape channel ekak haraha oyata mulima me chitrapata kathawa danaganna puluwan. Movie eke nama tamai David Beatty's Secret Agent. Me wedi IMDb ageya 7.6k ihala agayak laba ganna samath wela thiyenawa. Mege kathawa gana poddak kiyannam. Vijay kiyana danawat gyanu lamayata ayage gedara walata inna tarunayek aadaraya karanawa. Dawasak raya Vijayge kaambareta yana Bhuma kiyana me kolla Vijayge taatata ahu wenawa. Pahuwenda baladdi Vijayva ghatanaya karala. Ithen me abirahas ghatanaya siduwune kohomada? Hithana tanam pahasu wenne naha ghatakayawa hoyaganna. Me mini meruma pitipassa loku kathawak thiyenawa. Kammaya nathuwa ekadigata balanna puluwan supirima supiri movie ekak. Mama me kiyuwe chitrapataye mul winadi gihipe vitharai. අවදානේ බලන්න හරියට රාස් පරීක්ෂකයෙක් වගේ අවසානයේදී තමා හැමදේම තේරෙන්නේ වැඩි කතා නැතිව අපි යමු සම්පූර්ණ කතාව බලන්න මේ චිත්‍රපටයේ පාදක වෙලා තියෙන්නේ 1945 දී සිද්ධ වුණු කතාවක් අපි හැමෝම දන්නවා බිතානි අධිරාජ්‍ය කිසිදා හිරු නොබසින අධිරාජ්‍ය විදියට හඳුන්වනවා කියලා මොකද වසර දහස් ගාණක් තිස්සේ බිතාන්නන් අපරාජිත විදිහට රාජ්‍යං අත්පත් කරගත්තු නිසා ඒත් ඉන්දියාවේක සෙබලෙක් ඔවුන්ට විරුද්ධව කටයුතු කරනවා ඒ තමයි නේතාජි සුභාෂ් නේතාජිගේ රාජගාණනෙන් අනුගාමිකව හිටියත් ඔහුට විශ්වාස තිබුණේ එකමක පුද්ගලයයි ඒ ත්‍රිවාණා කියන කෙනා නේතාජි විසින් සංවිධානය කරපු කැරලි සංවිධානයේ බුද්ධ ප්‍රධානියා විදියට කටයුතු කරේ ත්‍රිවාණා මේ වෙද්දි ත්‍රිවාණා ඉන්නේ විදේශ රටක ඒත් ඉන්දියාවට එන ගමන් ඉන්නේ ඔන්නයි කෙටි හැඳිනීමත් එක තමයි චිත්‍රපටය ආරම්භ වෙන්නේ ඊළඟට පිටාන්නේ බලකොටුවකට තමයි අපි වරගෙන යන්නේ මෙතෙන්දි මිනිස්සෙකුට වද දීලා ප්‍රශ්න කරගෙන යනවා බ්‍රැකන් කියන ජෙනරාල් වරයා ඔහු තමයි ඉන්දියාවේ තියෙන පිටාන්නේ රහස් ඔත්තු සේවයේ ප්‍රධානියා මෙයාගේ රාජකාරිය තමයි නිදහස් සටන්කාමීන් සහ කැලලිකරුවා නැල්ලගෙන නිදහස් සටන් නවත්වලා දාන එක එතකොටනේ මෙයාලට ඕනි විදිහට රජ කරන්න පුළුවන් වෙන්නේ ඔහුගේ ප්‍රධාන ඉලක්කය වෙන්නේ නේතාජිව අල්ලගන්න එක. ඉතින් මේ මිනිස්සයාට දරුණු විදිහට වද දීලා අහනවා ත්‍රිවර්ණ කොහෙද ඉන්නේ කියලා. ඒත් මොනතරම් වද දුන්නත් ඔහු වචනයක්වත් කියන්නේ නැති නිසා ඔහුව ඝාතනය කරනවා. මේ වෙලාවේදී තමයි රහස් පණිවිඩයක් ලැබෙන්නේ. ට්‍රෝජන් කියන මෙයාලගේ නියෝජිතයෙක්ගෙන්. දැනට වසර 4කට කලින් බ්‍රැකන් ඔහුගේ රහස් නියෝජිතයෙක්ව නේතාජිගේ සංවිධානය යටතේ වැඩ කරන්න යවලා තියෙනවා. ඔහු තමයි ට්‍රෝජන් කියන්නේ. නේතාජි ලබා දුන්න පණිවිඩයක් තමයි මේ විදිහට ට්‍රෝජන් නෙවලා තියෙන්නේ. ඔන්න ඊළඟට විශාල මන්දිරයක සිද්ධ වෙන සිදුවීමක් තමයි අපිට පෙන්වන්නේ. බූම කියන මෙහෙ වැඩ කරන කොල්ලෙක් හොර රහසෙම යනවා විජය කියන ගෑනු ළමයාගේ කාමරයට. ගිහින් ගෑනු ළමයාගේ අතක් අල්ලනවා. ඉඩන් හිමියා මේක දැනගත්තොත් මොනවද වෙන්නේ කියලා දන්නවද? මේ වෙලාවේ ඇය තුරුලට අරගෙන දන්නවද විජය නෝනා? මම ඔයාගේ ළඟට ආවොත් ඉඩන් හිමියා මගේ ජීවිතය ඉවර කරයි. ඒත් ඔයාගේ නැත්තු වුණොත් මට ජීවත් වෙන්න බෑ. ඉතින් මේ සිදුවීම දුරදක්නියක් කරහා කෙනෙක් බලාගෙන ඉන්නේ. පේන විදිහට ඕට යටි අරුමුණක් තියනවා වගේ. ඔන්න ඊළඟට තමයි ගොඩක් බීලා ඉන්න ඉඩන් හිමියා කේන්තියෙන් ගෙදරට එන්නේ. ඔහුට දොර අරින්නේ රාණි කියන ගෑනු කෙනා. පහුවෙනිදා උදේ සත්‍ය කියන ගෙදර වැටෙන ගෑනු කෙනා යනවා කිරි එකක් අරගෙන විජය ළඟට. ඒ වෙලාවේ තමයි එය දකින්නේ මිය ගිහින් ඉන්න විජයව. ඉතින් මේ ගැන විමර්ශනය කරන්න යන පොලිස් නිලධාරීන් අහනවා මුලින්ම මිනිහ දැක්කේ කවුද කියලා. සත්‍ය ඇය තමයි මුලින්ම දැක්ක කිව්වට පස්සේ සත්‍යගේ බෙල්ලෙන් අල්ලගෙන ප්‍රශ්න කරනවා. මේ වෙලාවේදී තමයි බූම කියන අර කොල්ලගේ රෙද්ද මියගේ විජයගේ කාමරෙන් හම්බ වෙන්නේ. ඉතින් බූමට කතා කළත් ඊයේ රෑ ඉඳලා බූම සහ රාණි අතුරුදන් වෙලා. අන්න එතකොටම තවක් සාක්ෂියක් ලැබෙනවා. ඒ තමයි විජයව ඝාතනය කරපු ආයුධේ. ඉතින් පොලිස් නිලධාරීන් සැක කරන්නේ විජය ඝාතනය කරේ වෙන කවුරුත් නෙවෙයි. ඇගේ පියා විසින්මයි කියලා. රෑ හොඳටම බීලා ගෙදරේදී විජය එක බූම ඉන්නවා දැකපු නිසා ඒ තරහට විජය ඝාතනය කරා. ඒකට බයේ බූම පැනලා ගියා කියලා තමයි මේ නිලධාරීන් අනුමාන කරන්නේ. මේ නිසා ඉඩම් අයිතිකාරයව අත්අඩංගුවට අරගන්නවා. ඉතින් ඔහු අරගෙන යන එක මිනිස්සේ ෆොටෝ අරගන්නවා. ඒ වගේම තව කෙනෙක් පුදුමෙන් වගේ බලාගෙන ඉන්නේ. මේ වෙලාවේදී නිෂාද කියන කෙල්ලෙක් මෙතනට එනවා. ඉඩං අයිතිකාරය අරගෙන යන එක බලාගෙන ඉන්නේ එදා විජය දිහා දුරදක්නේ බලපු මිනිස්සයාත්. මේ අතරේදී තමයි නිෂාද එක සංඥාවක් ලබා දෙන්නේ මේ ෆොටෝ අරගත්තු මිනිස්සයාට. මේ සිද්ධි ටික හොඳට මතක තියාගන්න.
කතාව ඉස්සරහට යද්දී අපට හැම දෙයකටම උත්තර ලැබෙනවා. ඔන්න ඊළඟට අපි වරගෙන යන්නේ මුහුද ගමන් කරන නැවකට. මෙතනට එකපාර කඩාවැදිනවා මුහුද මංකොල කරුවන් පිරිසක්. එතන ඉන්න හැම කෙනෙක්ම ඝාතනය කරනවා. පේන විදිහට ඉතාමත් දරුණු කල්ලියක් වගේ. ඉතින් නැවේ හිටපක සේවකයෙක් මේ ගැන ඉන්දියාවේ නේවියක දැනුවත් කරනවා. ඒත් නැව තියෙන්නේ නාවික සතුන් 300ක් වගේ දුරකින් නිසා මෙයාලට උදව් කරන්න විදිහක් නැහැ. එතකොටම මංකොල්ලකාරයෙක් මෙතනට එනවා. හැබැයි කවුරු හරි ඔහුට පහර දීලා. මේ අතරේදී තමයි නේවියකයා දැනගන්නේ ඩෙවිල් කියන විශේෂ නියෝජිතයා මේ නැවේ ඉන්නවා කියලා. ඩෙවිල් ගැන හොඳටම දන්න ඔපස කියනවා අපේ වාසනාව. ඒ වගේම ඔවුන්ගේ අවාසනාව. මේ වෙලාවේදී ඩෙවිල් ඔවුන්ට අවස්ථාවක් ලබා දෙනවා යටත් වෙන්න. නැති වුණොත් මේ මංකොල්ලකරුවෝ එයාලගේ රාජධානිය ලෙස සලකන සාගරය එයාලගේ සුවන බවට පත් වෙයි කියලා තමයි ඩෙවිල් කියන්නේ. හැබැයි ඉතින් එහෙම යටත් වෙන්නේ නැති නිසා ලොකු සටනක් ඇති වෙනවා. සටන ලොකු වුණාට ජයගන්නේ ඩෙවිල්. අන්න ඒක නිසා යෝට ඩෙවිල් කියන්නේ. ඊළඟට ඩෙවිල් එනවා බිතාන්නේ මූලස්ථානයට. මොකද ඩෙවිල් කියන්නේ බිතාන්නේගේ රහස් නියෝජිතයෙක්. මෙයාව වහම කැඳවලා තියෙන්නේ වැදගත් වැඩක් බාර දෙන්න. ඒ තමයි රසපාඩුවල වුණු මිනීමරුම ගැන පරීක්ෂණ කරන්න. ඉතින් රසපාඩුවල ඉන්න මත්තයකෙන මේ නිලධාරියාට ඉහලින් අණ කරනවා. ගමට එන ඩෙවිල්ට උදව් කරන්න කියලා. මේ නිසා ඩෙවිල්ව පිළිගන්නේ උසස් විදිහට. මේ වෙලාවේදී ඩෙවිල් සුබපතනවා මත්තයා පැය භාගකින් මිනීමරුවව අල්ලගත්තු එකට. මුලින්ම ඩෙවිල් අහන්නේ නිවසට ඇතුල් වෙන්න තියෙන්නේ ප්‍රධාන දොරටුවෙන් විතරද කියලා. පසුපස දොරක් තිබුණත් ඒක නිතරම වහලලු තියෙන්නේ. ඒකට හේතුව එතන දොරක් තියෙන එක අසුබ නිසා. එයාලගේ රැජිනග කාලේ ඉඳන්ම දොර විවෘත කළා නැහැ. ඊළඟට ඝාතනය කරපු කඩුව ගැන මත්තයගෙන් ප්‍රශ්න කරනවා. කඩුව ඇඟිලි සලකුණු අරගත්තලු. ඒකේ තිබිලා තියෙන්නේ ඉඩන් හිමගේ දකුණු අතේ ඇඟිලි සලකුණු. හැබැයි මේකලේ තිබිලා තියෙන්නේ ඇතුල් කොටසේ. ඒ අනුව ඩෙවිල් අනුමාන කරනවා මියගේ කෙනාගේ බෙල්ලේ තියෙන කැපුම් පාර දිහා බලද්දී මිනීමරුවා භාවිතා කළා තියෙන්නේ ඔහුගේ වම් අත කියලා. ඩෙවිල්ගේ සහයට ඇවිත් ඉන්න ශාස්ත්‍ර කියනවා සර් කියන්නේ ඉඩන් හිමියා මිනීමරුවා නෙමෙයි කියලාද. මම මේ දක්වා ඔහුට වෛර කරා. ඒත් දැන් මං එයාට අනුකම්පා කරනවා සර්. ආහන ශාස්ත්‍රි, අපරාධ විමර්ශනයේදී හැඟීම් සහ වෛරය දුරස් කළා තියාගන්න ඕනි. මෙයා ලොකුවට හැඟීම් ගැන කිව්වට මොකද නිශාදක ලස්සන දැකපු ගමන් හිත ඇදිලා යනවා. කවුද ශාස්ත්‍රියේ? ඇයව අමතන්න. අපි අය පරික්ෂා කරමු. මම කියන්නේ අපි විමර්ශනය කරමු. ඕන නිශාදගෙන් ප්‍රශ්න කරන්න පටන් ගන්නවා. මුලින්ම අහන්නේ ඔයා කසාද බැඳලාද? නෑ කිව්වට පස්සේ ආදර සම්බන්ධතා ගැන අහනවා. ඕවහන්නේ ඇයි හද්දෙම කියන්නේ ඒක විමර්ශනයේ කොටසක් කියලා. ඇය කියනවා කාට කැමති වුණත් පොලිස් කාර්යයකට නම් කැමති වෙන්නේ නෑ කියලා. ඊළඟට මිනී මරුමුණ කාමරයට ඇවිත් වටපිටාව බලද්දි තමා දකින්නේ එදා දුරදක්නෙකින් කාමරය දිහා බලාගෙන හිටපු කෙනාව. ඔහුගේ නම පට්වාරේ. ඔහු ඉඩං හිමියාගේ ව්‍යාපාරික හවුල්කරුවා වගේම සමීප මිතුරා. මෙයාලගේ ඉන්න ලස්සන ගෑනු කෙනා පට්වාරේ ගිබිනිඳ. නම රෝසි. ඇය සුවිශේෂී නර්තන ශිල්පිනියක්. ඉතින් යාලගෙන් ප්‍රශ්න කරන්න ලෑස්ති වෙන්නේ. හැබැයි ඊට කලින් මීනාක්ෂි දේවි කියන කෙනාගෙන් ප්‍රශ්න කරනවා. ඇය තමා මියගේ විජයගේ මව. ඇත්තටම මෙයාල ගොඩක් හොඳින් ගමේ අයට සලකන උදවිය. ඇය ඩෙවිලිගෙන් ඉල්ලනවා තුව ඝාතනය කරපු වැරදිකරුවා යුක්ති ඉදිරියට ගේන කියලා. ඊළඟට පට්වාරිගෙන් තමා ප්‍රශ්න කරන්නේ. ඩෙවිල් ඔහුගේ කාමරයට ගියාම දකිනවා දුර දක්නය. මේකෙන් බලාදි ඩෙවිල් දැනගන්නවා කෙලින්ම විජයගේ කාමරේ තමා පේන්නේ කියලා. එත් පට්වාරි කියනවා ඒක තියෙන තරු බලන්න මගේ විනෝදාංශය තරු බලන එක කියලා. මේකට ඩෙවිල් කියන්නේ තරු දැස බැලීම ඔබේ විනෝදාංශය නම් මගේ විනෝදාංශය තමයි තමුන්ට තරු පෙන්වීම. මම කරලා පෙන්නන්නම් අනිවාර්යයෙන්ම. මෙයාල යන අතරේදී රෝසිත් මුණ ගැහෙනවා. ඩෙවිල් රෝසිව වර්ණනා කරලා ඔටෝග්‍රාෆ් එකකුත් අරගත්තා. හැබැයි ඇය අසං කරන්නේ වන් අතින්. ඔන්න එදා රෑ නිශාද ගැන කවිසිත් පහළ වුණ ඩෙවිල් ඇය ගැන කවියක් ලියන ගමන් ඉන්නේ. මේ වෙලාවේදී දකිනවා නිශාදයි කාමරේ ලයිට් එක භාවිතා කරලා සංඥාවක් දෙනවා. සිග්නල් එක එනගම් බලන් හිටපු කොල්ලෙක් ඒ පැත්තට යන ගමන් ඉන්නේ. හැබැයි ඔහුගේ මූණ වහගෙන. ඉතින් ඩෙවිල් මේ මිනිස්සයව අල්ලගන්න හදන්නේ. ඒ ශාස්ත්‍රි එතන වැටුන සද්දේ ආපු නිසා ඔහු පැනලා යනවා. ටික දුරක් පස්සෙන් පන්නන් ගියත් ඩෙවිල්ට ඔහු මඟ ඇරෙනවා. මේ අතරතුරේදී අතුරුදහන් වුණ බූමගේ තාත්තා රමනා කැලේ පැත්තට යන්නේ. ඊළඟට තමයික ගෑනු කෙනෙක් අධිරාජ්‍යවාදීන්ට එරෙහිව නිදහස සඳහා කතාවක් පවත්වන්නේ.
ඊට පස්සේ අය එන්නේ ජනතා හොස්පිටල් එකට. මෙතන අවියවිදු විශාල ප්‍රමාණයක් තියෙනවා. මේ සටන අවසන් කරන්න දැන් කාලය ළඟා වෙලා නිසා ආයුධ ලැබෙන්න ඕනි අයට මේව බෙදලා දෙන්න කියලා අය කියනවා. මොකද යුද්ධය ළඟම එන නිසා. ඕන දැන් ඩෙවිලි ඉන්නේ නිෂාදගේ කාමරයට එබෙන ගමන්. මේ වෙලාවේ නිෂාද එනවා එතනට. මේකත් ඉතින් විමර්ශනයේම කොටසක් කියලා තමා ඩෙවිල් කියන්නේ. නිෂාද අහනවා ඇය ඇඳුම් මාරු කරන ගමන් හිටියා නම් මොකද වෙන්නේ කියලා. ඒ වෙලාවට ඩෙවිල් එස් පියා ගන්නවලු. එනකොට හොඳ නෑ කියලා දැනගත්තු ශාස්ත්‍රි යනවා තේ එකක් අරන් එන්න. මේ වෙලාවේදී ඩෙවිල් ප්‍රශ්න කරනවා. ශාස්ත්‍රීය බල්බ් එක නිවි නිවි පත්තුනේ ඇයි කියලා. හැබැයි නිෂාද නම් කියන්නේ ඇය නිදාගත්තා කියලා. ඇය හරියට උත්තරේ දෙන්නේ නෑ. මේ අතර රමණ එනවා තේ අරගෙන. ඩෙවිල්ට සැකයක් තියෙනවා රමණ දන්නවා කියලා ඔහුගේ පුතා එන තැන. එහෙම එළියට එන ඩෙවිල් දකින්නේ මෙතන තියෙන ලිපේ ගිනි දැල්ල රතු පැහැයෙන් දැල් වෙන එක. ගිනි දැල්ල නිල් පාටින් දැල්වෙන නැත්තේ කාබන් මගින් ඉන්ධන සපයන නිසා කියලා හිතෙන ඔහු ශාස්ත්‍රට කියනවා කම්කරුවන් ගෙන්නලා ජීව වායුව ජීර්ණය වෙන තැන පරීක්ෂා කරන්න කියලා. මේ ගැන පැහැදිලි කරන ඩෙවිල් කියනවා කාබන් වායුව හැදෙන්නේ ශාක සතුන් සහ මිනිස් ශරීර කොටස් වලින්. මේ කුණු අතර මලසිරුරක් තියෙනවා. ඩෙවිල්ගේ අනුමානේ හරියට හරි. මියගේ කෙනා තමයි රාණි. එදා දොර අරපු ගෑනු කෙනා. එයා ගතේ යතුරක් තියෙනවා. ඉතින් ඩෙවිල් කරන්නේ මේ යතුරු අරගෙන අර අසුබයි කියලා වහලා තිබ්බ දොර අරින එක. මේ දොර ඇරලා තමයි මිනි මරුවගෙට ඇතුළු වෙලා තියෙන්නේ. ඒ දෙක යතුරක් විතරයි ඒ දොරටම තිබ්බේ. ඉතින් ඒ යතුරු අරගෙන බලද්දි තමයි මියා දකින්නේ ඒක ඉටි ගෑවිලා තියෙන එක. කාරු හරි ඉටිවල මේ යතුරු මුද්‍රණය කරලා තව යතුරක් හදලා තමයි මිනි මරුවට දීලා තියෙන්නේ. ඉතින් මේ ගමේ යතුරු හදන කෙනාගේ නම දේවයියා. ඔහු තමයි එදා ඉඩම් අයිතිකාරය අල්ලගෙන යද්දී පුදුම වෙලා වගේ බලාගෙන හිටියේ. ඊළඟට දේවයියා ගෙදරට යන ඩෙවිල්ට දැනගන්න ලැබෙන්නේ ඔහු සතියකින් ගෙදර ආවේ නැහැ කියලා. මේ වෙලාවේ ඩෙවිල්ට හම්බ වෙනවා ගංජා වගයක්. ඉතින් ශාස්ත්‍රිට කියනවා මේ ගංජා ගන්න තියෙන තැන් ගැන හොයලා බලන්න කියලා. මොකද දේවයියා නැවත අරගන්න ඒ තැන් වලට එන්න ඉඩ තියෙන නිසා. මේවට ඇබ්බැහි වුණ කෙනෙක් අනිවාර්යයෙන්ම මද්‍රව්‍ය මිලදී ගන්න එනවා කොහේ හිටියත්. ඔන්න ඊළඟට ඩෙවිල් යනවා රෝස්ගේ නර්තනයක් බලන්න. එතනදී ටිකක් විනෝද වුණාට පස්සේ රෝස්ගෙන් ප්‍රශ්න කරනවා. ඉඳන් අයිතිකරුවාගේ ඇඳේ තිබිලා ඩෙවිල්ට කරාඹක් හම්බ වෙලා. ඒත් රෝස් කියන්නේ උත්සාහ කරන්නේ ඒක යාගේ නෙමෙයි කියලා. හැබැයි ඩෙවිල් ළඟ සාක්ෂි තියෙනවා. ෆොටෝ එකේ තියෙන කරාඹුවට සමානයි. ඉතින් රෝස් කියනවා මිනී මරුමට ඇගේ සම්බන්ධයක් නැහැ. සිද්ධි වුණ දවසේ රෑ රෝස් ඉඳලා තියෙන්නේ ඉඳන් හිමියා එක්ක. ඒත් හදිසියෙම ආපු කෝල් එකක් නිසා ඔහු එතනින් යනවා. ඔන්න ඊළඟ ඩෙවිල් හොයලා බලනවා එදා කෝල් එක ආවේ කොහෙන්ද කියලා. ඇත්තටම කෝල් කරලා තියෙන්නේ පට්වාරේ. ඔහුට ගහලා ප්‍රශ්න කරද්දී කියන විදිහට මෙයා දැනගෙන තියෙනවා රෝස්ගේ අනියන් සම්බන්ධ ගැන. ඒ ගැන කේන්තියෙන් එද්දි තමයි විජේගේ කාමරයට ආපු බූමව දකින්නේ. ඉතින් රෝස් නිසා ඔහුට දැනුණු වේදනාව ගෙදර අයිතිකාරයටත් දැනෙන්න ඕන නිසා තමයි කෝල් කරලා විජේ ගැන කිව්වේ. ඊට පස්සේ විජේක තාත්තා විත් බූමව මරන්න උත්සාහ කරන්නේ. ඒත් මේ වෙලාවේ විජය මල්වාසයකකින් තාත්තර ගහනවා. මේ නිසා තාත්තර සිහිය නැති වුණු නිසා විජය කියනවා තාත්තව යගේ කාමරෙන් තියලා බූමව පිට වෙලා යන්න කියලා. පට්වාරි දන්නේ එච්චරයි. ඉඩම් අයිතිකාරයක තියෙන තරහ නිසායි මෙයා පොලිසියට ඇත්ත කියලා නැත්තේ. ඔන්න මේ අතරේදී රමණ යනවා ඔහුගේ පුතා බූම ඉන්න තැනට. ඔහු එදා සිද්ධ වුණ දේ තාත්තට කියනවා. ගෙදර අයිතිකාරයා මෙයා මරන්න හැදුවා. ඉතින් විජේව තනියම දාලා යන්න බැරි නිසා ආයෙත් ආවා. ඒ වෙද්දි පසුපස දොර විවෘත වෙලා තිබුණේ. ඒ මිනි මරුවා රාණිව මරුප් එකත් මෙයා දැකලා. මෙයාවත් මරන්න හදපු නිසා බයේ පැනලා ගිහින්. ඉතින් මිනි මරුවා කවුද කියලා කියන්න හදනකොටම බවල බුරණ සද්දයක් ඇහිලා රමණන ඒ ගැන බලන්න. මේ අතර නිෂාද ඩෙවිල් වෙනුවෙන් හදපු කෑම වගයක් කන ගමන් තමා ශාස්ත්‍රි ඉන්නේ. ඒ ඩෙවිල් කන්න කාලේ ශාස්ත්‍රිට සිහිය නැති වෙනවා. මේ ගැන සැකහිතුන ඩෙවිල් එළියට ගිහින් බලද්දි තමා දකින්නේ අර මූණ වහගත්තු කෙනා අදත් එනවා කියලා. නිෂාද හම්බ වෙන්න ඇවිත් තියෙන්නේ සමුද්‍ර කියලා කෙනෙක්. නිෂාද ඔහුට කියන්නේ එදා මිනි මැරුමුණ දවසේ කවුරු හරි රහස් කේතිය හොරකම් කරලා. ඒ ගැන ඉක්මනටම ත්‍රිවණව දැනුවත් කරන්න ඕනේ. මේ කතාව ඩෙවිල් අහගෙන ඉන්නේ. කෝඩ් එකේ තිබිලා තියෙන්නේ මෙයාලගේ රහස් සංවිධානයේ ප්‍රධානින් ගැන තොරතුරු. ඒ කේතේ විකේතනය කෙරුවොත් ප්‍රධානින් අනුතුරේ කියලා තමා නිෂාද සමුද්‍රට කියන්නේ. ඔන්න මේ වෙලාවේ ඇතුළට එන ඩෙවිල් සමුද්‍රව අල්ලගන්න උත්සාහ කරන්නේ. ඒත් ඔහු පෑල යන අතරතුරේදී නිෂාද ඩෙවිල්ව නවත්තනවා. ඉතින් ඩෙවිල්ට තිබුණා ඔහුට වෙඩි තියන්න. ඒත් ඔහු එහෙම කරේ නෑ.
මේ අතරේදී නිදහස් සටන් මෙහෙවන මේ ගෑනු කෙනාට පණිවිඩයක් ලැබෙනවා. ඒකේ තියෙන්නේ අපි ශංකර් සහෝදරයාගේ මරණේ පරිය ගන්න ඕනි. ශංකර් කියන්නේ චිත්‍රපටයේ ආරම්භයේදී වද දීලා මරපු කෙනා. ඔහු වගේම ඔහුගේ පවුලේ අයවත් අමානුෂික විදියට ඝාතනය කරනවා බිතාන්නේ හමුදාව ඇවිත්. ඕන ඩේවිඩ් දකින්න ලැබෙනවා බිත්තියක ලියපු දෙයක්. මේකේ තියෙන්නේ එක තැනක නුග ගහක් අසලා බලන්න. ඩේවිල් ගිහින් බලද්දී බූමා සහ ඔහුගේ තාත්තව මරලා ගහේ එල්ලලා. පහුවෙන්ද නිෂාද යනවා මුද්‍රණාලයකට. මේ දිහා ඩේවිල් බලාගෙන ඉන්නේ. මෙතන ඉන්නේ කතා වෙන්නේ එයාලගේ සංවිධානයේ ඉන්න කෙනෙක් බිතාන්නන්ට ඔත්තු සපයනවා කියලා. ඇත්තටම ඇගියේ එයාලගේ රහස් සංවිධානයේ ඉන්න ෂාපි කියන කෙනා මුණ ගැහෙන. ෂාපි තමයි එදා ෆොටෝ අරගත්තු කෙනා. හැබැයි ඔහු වැදගත් වැඩකට එළියට ගිහින්. මේ අතර ඩෙවිල්ට පුළුවන් වෙනවා නිෂාද ළඟ තියෙන රහස් කේතය හොයාගන්න. ඩෙවිල් දැනගන්නවා නිෂාදගෙන් එදා කෝඩ් එක හොරකම් කරේ වං අතහුරු කෙනෙක් කියලා. ඒ කියන්නේ මිනිමරුවා තමයි කෝඩ් එක හොරකම් කළා තියෙන්නේ. මේ අතර ශංකර්ව ඝාතනය කරපු බිතාන රජයේ කෙනෙක්ව රහස් සංවිධානයේ අය ඇවිත් ඝාතනය කරනවා. ඒක කරන්නේ මේ ගෑනු කෙනා. ඇය ළඟ තියෙන පිය කොටලා තියෙනවා ත්‍රිවර්ණ කියලා. ඔන්න මේක ආරංචිනු ජෙනරාල් සහ බෙල් ඇවිත් පරීක්ෂණ ආරම්භ කරනවා ඝාතකයව හොයාගන්න. ඩෙවිල් ජෙනරාල්ට කියනවා නිෂාදගේ නැත දැනගන්න නම් ඇගේ හදවත දිනා ගන්න ඕනි. මාගේ ඊළඟ පියවර පුදුමයක්. ඊළඟට ඩෙවිල්ගේ පරීක්ෂණ අනුව ඉඩම් හිමියව නිදහස් කරනවා. මේ වෙලාවේදී ඔහුගේ බිරිඳ ඩෙවිල්ට ස්තුති කරද්දී නිෂාදගේ හිතේ ඩෙවිල් ගැන පැහැදීමක් ඇති වෙනවා. ඉතින් නිෂාද ඇවිත් ඔහුට ස්තුති කරද්දී ඩෙවිල් කියන්නේ ඔයා දැක්කේ මම ඇඳගෙන ඉන්න නිල ඇඳුම විතරයි. ඔයාට ඇඳුම දැන්ගෙන මිනිස්සව සහ හදවත දකින්න පුළුවන් නම් ඔයා මාව කලින් ඉඳලම තේරුම් අරන් ඇති. ඔන්න කොහොම හරි තින් ඩෙවිල්ට පුළුවන් වෙනවා නිෂාදගේ හදවතේ පොඩි ඉඩක් අරගන්න. ඩෙවිල් ඇයට වශී වෙලා ඉන්නේ. මේ වෙලාවේ ලස්සන සින්දුවක් යනවා. ඊළඟට ශාස්ත්‍රීයවිත් කියනවා සර් නිෂාද මිස්වාට ආදරය කරනවා වගේ මට දැනෙනවා. ඇය හොඳ කාන්තාවක්. ඇය විවාහ කරගන්න සර්. ශාස්ත්‍රි නිෂාද කියන්නේ කවුද කියලා දන්නවද? ඇය අසත් හින්දි ෆෞජි එකේ ප්‍රධාන සංඥා ක්‍රියාකාරිනියක්. මම ආවේ එයා නිසා. මේ වෙලාවදී තමා පෙන්නන්නේ ඩෙවිල් මෙහි ආපු ඇත්ත හේතුව. නිෂාද කියන්නේ එයාලගේ රහස් සංවිධානයේ ප්‍රධාන සංඥා ක්‍රියාකාරිනියක් නිසා දවස් කීපයකට කලින් ඈට එයාලගේ බොස්ගෙන් පණිවිඩයක් ලැබිලා තියෙනවා ත්‍රිවාණට දෙන්න කියලා. මෙයාලා කේතිය හොයාගත්තත් ඒකෙන් හරියටම අදහස් කරන්නේ මොකද්ද කියලා හොයාගන්න බැරි වෙලා. මොකද ඒකේ තියෙන්නේ කේත භාෂාවෙන් නිසා. ඉතින් බිතාන්නයන්ට අවශ්‍ය කරන්නේ මේ කේතයේ තියෙන දේ ඩෙවිල්ගේ මාර්ගයෙන් හරියටම දැනගන්න. ඒ නිසා තමයි නිෂාද එක්ක බොරු සම්බන්ධතාවයක් ගොඩනගාගත්තේ. ඉතින් දැන් මෙයාලගේ වැඩේ ඉවරයි. නිෂාද 17 වෙනිදා යනවා ත්‍රිවර්ණව හම්බ වෙන මදුරාසියට. ඩෙවිල් හදාන්නේ එහෙද ත්‍රිවර්ණව අල්ලගන්න. ඊළඟට ජෙනරාල්ව හම්බ වෙන ගිය ඩෙවිල්ට දැනගන්න ලැබෙනවා එයාලර කේතය විකේතනය කරා කියලා. හැබැයි පළවෙනි පේලි විතරයි දැනගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒක තියෙන විදිහට අගෝස්තු 18 වෙනිදා පූරි වලට ත්‍රිවර්ණ එනවලු. ඒත් නිෂාද දැනටමත් දන්නවා කේතේ කවුරු හරි හොරකම් කළා කියන එක. ඉතින් ඇය ඒ ගැන ත්‍රිවර්ණට කිව්වොත් ඔහු පූරි වලට එන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. මේ නිසා මෙයාලා කරන්නේ ත්‍රිවර්ණට සැක නොහිතෙන විදිහට මැරේ දම්මලා නිෂාදව දූෂණය කරලා මරලා දාන එක. ඉතින් දැන් ඩෙවිල් ඉන්නේ දෙලව රත් වෙලා. මෙයාගේ හිතේ නිෂාද ගැන ආදරයකුත් තියෙනවනේ. ඔන්න මැරෝ ඇවිත් ගම්මයව සමූල ඝාතනය කරලා නිෂාද වල්ල ගන්නවා. අන්න එතකොට තමා යක්ෂාවේශයෙන් ඩෙවිල් මෙතනට එන්නේ. කොහොමරි මේ හැමෝටම දරුණු විදියට පහර දීලා මේ මැර කණ්ඩායමත් විනාශ කරලා දානවා. මේ සිද්ධිය ජෙනරාල්වරයාට දැනගන්න ලැබෙනවා. මැරයන්ට පහර දුන්නේ ඩෙවිල් කියලාත් දැනගන්නවා. ඊළඟට පෙන්නන්නේ නේතාජි එන පැය 100කට කලින් සිද්ධ වෙන දේ. ඉතින් මේ කරපු වැඩේ නිසා ජෙනරාල් ඩෙවිල්ව ගෙන්නලා බයිනවා. තමන් කරපු වැඩේ නිසා ලැබෙන දඬුවම ජීවිතාන්තය දක්වා සිර දඬුවම හෝ මරණය. ඊට කලින් නිදහස කරනු අහනවා. මේ වෙලාවේ ඩෙවිල් කියන්නේ මම ඒ කෙල්ලව බේරගත්තේ නැත්නම් නේතාජි වැල්ල ගැනීමේ ඔබේ සිහිනය ඒ දැරිය එක්කම විනාශ වෙලා යන තිබ්බා. මොකද කිව්වොත් මේ කෝඩ් එකේ දෙවෙනි පේලියේ තියෙන දේ ඩෙවිල් දන්නවා. ඒකේ අදහස තමයි ඕල් ක්ලියර්. සියල්ල පැහැදිලි කියන තේරුම. නේතාජි විශ්වාස කරන එකම පුද්ගලයා තමයි ත්‍රිවර්ණ. ඉතින් ත්‍රිවර්ණ පූරිවලට ගිහින් ඕල් ක්ලියර් කියන සංඥාව දුන්නට පස්සේ විතරයි නේතාජි එන්නේ. නිෂාද මියගියා නම් සියල්ල පැහැදිලි කියන සංඥාව ත්‍රිවර්ණට ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ නේතාජි එන්නේත් නැහැ. ඒත් ඩෙවිල් කියන දේ මෙයාට සැකයි. ඔන්න එතකොටම තමයි කේතයේ දෙවැනි කොටස විකේතනය කරපු පණිවිඩය ලැබෙන්නේ. මේ වෙලාවේදී ඩෙවිල් කීපෝදේ හරි කියලා ජෙනරාල් දැනගන්නවා.
ඔන්න ඊළඟ රසපාඩු වලට කතා කරන ජෙනරාල් විජය ඝාතන නඩුවට නිෂාදව අත්අඩංගුවට අරගෙන කියනවා. ඩෙවිල් මැරයන්ගෙන් නිෂාදව බේරගත්තු නිසා දැන් නිෂාදල ඩෙවිල් විශ්වාසයි. ඉතින් ඩෙවිල් ගිහින් ඇයව බේරගන්නවා කියලා පොරොන්දු වෙනවා. අන්න එතකොටම නිෂාදවට වැදගත් තොරතුරු ලබා දෙනවා. ඇය මේ විදිහට කියන්නේ ජීවිතේ ගියත් නොකියන ඉතා වැදගත් රහසක්. නිෂාද INA එකේ වැඩ කරලා තියෙනවා අවුරුදු දෙකක ඉඳන්. සම්මුද්‍ර තමයට ලැබෙන සංඥා අදාළ පුද්ගලයන්ට ලබා දෙන්නේ. දවස් 10කට කලින් මධ්‍යම රාත්‍රියේදී ඇයට පණිවිඩයක් ලැබිලා තියෙනවා නේතාජිගෙන්. මේ පණිවිඩය කෙලින්ම දිවන්නට දෙන්න කියලා තමයි නේතාජි කියලා තියෙන්නේ. නේතාජි ඒවෙද්දිත් එන ගමන් ඉඳලා තියෙන්නේ. ඒ දැයක කියන්න තමයි ශාපෙ මොන ගැහෙන්නේ ගියේ. මොකද නිෂාද දන්නේ නැහැ තිවර්ණව. ඔහුට පණිවිඩය දෙන්න විදියක් නැති නිසා තමයි එදා සමුද්‍රයට කියන උත්සාහ කරේ. ඒ දෙවිල ආපු නිසා ඒ වැඩේ අසාර්ථක වුණා. ඉතින් නිෂාදයි කාඹරේ තියෙන ලියුම දිවන්නට දෙන්න කියලා ඩෙවිල්ගෙන් ඉල්ලනවා. නිෂාද මියාව හුඟක් විශ්වාස කරනවා. එහෙම විශ්වාස කරන්නේ ආදරය නිසා වෙන්නේ නැති කියලා තමයි ඇය කියන්නේ. මේ අතර ක්ලෙමන්ට් කියන අර බිතාන්නේ කාර්යාව මරපු සිද්ධිය දැකපු කෙනෙක් ඇවිත් කියනවා. ඒ මිනිමරුම කලේ ගෑනු කෙනෙක් කියලා. චිත්‍ර ශිල්පියාව ගෙන්නලා කඩු සටහනක් අඳින්න ඔහු අරගෙන යන අතරේ ඩෙවිල් මෙතනට එනවා. ඔහු කියනවා හිට ත්‍රිවාණ එනවා කියපු ස්ථානය සහ වේලාව ජෙනරාල්ට. හැබැයි බොරුතරතුරක් තමයි ඩෙවිල් මෙයාලට කියන්නේ. ඉතින් නිෂාද වගේ පෙනී ඉන්න මෙයාලගේ කෙනෙක් තමයි අවන්නේ. ජෙනරාල්ගේ සැලැස්ම තමයි ත්‍රිවාණට බොඩු පණිවිඩයක් දීලා ඕල් ක්ලියර් කියන පණිවිඩේ ත්‍රිවාණ නේතාජිට ලබා දුන්නාට පස්සේ නේතාජි සහ ත්‍රිවාණ කියන දෙන්නවම අත්අඩංගුවට අරගන්න එක. ඕනේ ඩෙවිල් දැන් කරන්න හදාන්නේ ත්‍රිවාණ වගේ ගිහින් මේ ලියුම අරගන්න. ඊට පස්සේ කියපු වෙලාවට මේ අය ලෑස්තිලා ඉන්නේ ත්‍රිවාණට ලියුම දෙන්න. මේ වෙලාවේ කාටවත් හිතාගන්න බැරි වෙන්න ඩෙවිල් මුණ වහගෙන ඇවිත් ලියුම අරගෙන යනවා. ඊළඟට ඩෙවිල් කරන්නේ මේ ලියුම තැපල් පෙට්ටියට දාන එක. ත්‍රිවාණ ඇවිත් මේක හරියටම හොයාගන්න කොහොමද කියලා සාක්ෂි අහනවා. ඉතින් මේ ලියුම ඇඩ්‍රස් එක නැති නිසා ඔහු හරියටම හොයාගන්නේ කියලා තමයි ඩෙවිල් කියන්නේ. ඒ වගේම සාස්ත්‍රයට අවශ්‍ය වෙනවා ත්‍රිවාණව බලන්න. ඉතින් මේ දෙන හැංගිලා බලන් ඉන්න අතරේ අර නිදාස් සටන් මෙහෙවන ගෑනු කෙනා තමයි ඇවිත් ලියුම අරගෙන යන්නේ. ඊළඟ නිෂාදව මැට්‍රාස් වල තියෙන සිරගෙදරට අරගෙන යන ගමන් ඉදදී පොලිස් වාහන වලට පහර දීලා එතනට එන ඩෙවිල් මේ අයගෙන් නිෂාදව බේර ගන්නවා. ඕන ත්‍රිවාණට යවමු ලියුම ශාපෙකින් බාර දෙනවා නේතාජින තැනට. ඒ වගේම ප්‍රධානයින තැන වෙනස් කරන්න වෙයි කියලා දැනුම් දෙනවා. දැන් නිෂාද ඉන්නේ ඩෙවිල් එක. ඇර සතුටුයි. ත්‍රිවාණට ලියුම දුන්නා කියලා ආරංචි වුණාට පස්සේ. ඒත් ඇයි මෙතන යන්න හදන්නේ? මොකද ඇයි මෙතන හිටියොත් ඩෙවිල්ට දඬුවම් විඳින වෙයි කියලා. ඒ ඩෙවිල් කියනවා මොන දඬුවම විඳත් ආදරය කරන කෙල්ලව නැති කරගන්න බෑ කියලා. ඉතින් දෙන්නට දෙන්න තව තවත් ආදරය කරන්න පටන් ගන්නවා. ඔන්න මේ වෙලාවේදී පොලිසිය එනවා ශාපීන තැනට. ශාපී දැන් තමයි ආවේ යාගේ වැඩේ ඉවර කරලා. මේ නිලධාරියා කියනවා නිෂාදගේ ෆොටෝ එක පත්තරේ පළ කරන්න කියලා. අන්න ඒ වෙලාවේදී තමයි පොලිස් නිලධාරියා දකින්නේ බුරුම භාෂාවෙන් තියෙන පත්තරයක්. ඒ ගැන ප්‍රශ්න කරාදි ශාපී කියනවා මම සද්දයකට කලින් බුරුමෙට ගිය වෙලාවේ සිරප්පු දෙකක් අරගත්තා. ඒක ඔතලා දුන්නේ මේ පත්තරේ. ඒත් පත්තරේ මුද්‍රණය කරලා තියෙන්නේ මීට දවස් 3කට කලින්. ඉතින් මේ ගැන සැකෙහි හිතිලා ශාපී වත්තනංගුවට අරගන්නවා. ඊළඟට ගහලා ප්‍රශ්න කරන්නේ තමුසේ INA නියෝජිතයෙක් නේද? මොනවටද INA බලප්‍රදේශයට ගියේ? මොනතරම් වද දුන්නත් ඇත දැනගන්න ලැබෙන්නේ නැහැ. ශාපිකේ යාළුවා ශේකරගෙනත් ප්‍රශ්න කරනවා. මේ වෙලාවේ ඔහුගේ දුව අරගෙන ඇවිත් කෙස්ටිගෙන් උඩ එල්ලෙනවා. මේ නිසා ඔහුට සිද්ධ වෙනවා ඇත්ත කියන්න. ඉතින් මෙයා කියනවා ශාපි බුරුමේට ගියේ ප්‍රධානයින ස්ථානය වෙනස් කරන්න කියලා. ඔහු දන්නේ එච්චරයි. කොහොම හරි ජෙනරාල්ට සැකයක් එනවා එයා ලෙකපාටම ස්ථානය මාඩු කරේ යයි කියලා. ඊළඟට ජෙනරාල් අනකරනවා INA එකට සම්බන්ධ සියලු දෙනාම අත්අඩංගුවට අරගන්න කියලා. ඒ අනුව හැමෝමම අල්ලගන්නවා. මේ වෙලාවේ ඩෙවිඩ් සැක හිතනවා INA එක ඇතුලේ ඉන්න කෙනෙක් බිතානියන්ට ඔත්තු සපයනවා කියලා. ඔන්න ඊළඟට ආයේ ෂේකර්ව ගැන ප්‍රශ්න කරනවා. එදා ක්ලෙමන්ට් ඝාතනය කරන්න ෂේකර්ව උත්සාහ කරානි. ඒ ගැන අහනවා. හැබැයි ඔහු කියන්නේ ක්ලෙමන්ට්ව මරන්න හැදුවා තමයි. ඒත් ඒක කරේ මම නෙමෙයි ත්‍රිවර්ණා. ඒත් මෙයාලා දන්නවා ත්‍රිවර්ණා කියන්නේ පිරිමි කෙනෙක් කියලා. මොකද එදා ලියුම ගන්නාවේ ඩෙවිල්නි. ඒක බෙල් බලාගෙන හිටියේ. හැබැයි ෂේකර් කියනවා ඒ ගෑනු කෙනා තමයි ත්‍රිවර්ණා සර්. ඩෙවිල් අනුමාන කරනවා විජයව ඝාතනය කරේ බිතාන්යන් හිතාමතාමයි කියලා. මොකද අර කේති අරගන්න. මේ වෙලාවේ ඩෙවිල්ට පණිවිඩයක් ලැබෙනවා ත්‍රිවර්ණව හොයාගෙන කියලා.
ඉතින් ඩෙවිල් එතනට යන්න හදන්නේ. හැබැයි ඒට කලින් සාස්ත්‍රට ලියුමක් දෙනවා ඉක්මනටම තැපල් කරන්න කියලා. ඊළඟට මෙයා ගිහින් බලද්දී විතාන්නේ හමුදාව මන මේකලා ඉන්න තැන අත්පත් කරගෙන. හැබැයි ඇය දැන් කරන්න හදන්නේ ඩයිනමයිට් එකක් අතට අරගෙන මේ ස්ථානේ පුපුරලා දාන්න. ඒක වළක්වන්න තමයි ඩෙවිල්ට එන්න කියලා තියෙන්නේ. මොකද මණිමේකලාව පණ පිටින් අල්ලගන්න වෙනවා නේතාජු අල්ලගන්න නම්. කොහොම හරි ඩෙවිල් ඇවිත් ඇයට ගහලා ඩයිනමයිට් එක නෙමනවා. ඊළඟට ඇගෙන් ප්‍රශ්න කරද්දී ඇය කියනවා, අපේ නායකතුමා කිව්වා මට ඔබේ ලේ දෙන්න. මම ඔබට නිදහස දෙන්නම්. ඉතින් අවසාන ලේ බිඳුව වෙනකම්ම මෙයාලට ඇත දැනගන්න ලැබෙන්නේ නැහැ. මේ වෙලාවේ ජෙනරාල් එතනින් යන්නේ ඇයට උපරිම වද දීලා ඇත දැනගන්න කියලා. බෙල් අමානුෂික විදියට ඇයට පහර දෙනවා. පැත්තකින් ඩෙවිල් බලාගෙන ඉන්නේ. කොහොම හරි මේ වෙලාවේ ඇය බෙල්ගේ මූණ කපනවා. ඒත් එක්කම ඇයට වැදුණු පාරක් නිසා විසෙලා යන්නේ ඩෙවිල් ළඟට. ඔන්න එතකොටම ඩෙවිල් ළඟට එන නිලධාරියෙක්ට ඩෙවිල් පිහින් අනිනවා. ඊළඟට ඩෙවිල් කියනවා, ක්ලෙමෙන්ගේ ඝාතනයේ අසින්දුට කෙනෙක් සාක්ෂි දුන්නා කියලා. මම ඔයාලට කිව්වා නේද මණිමේකලා? ඇයි කියපු දෙය ඇහුවේ නැත්තේ? එදා මණිමේකලාට ලැබුණු ලියුමේ තිබිලා තියෙන්නේ මේ අනතුරු ඇගවීම ගැන. ඒ වගේම ත්‍රිවර්ණ කියලා කොටුව පිහියකුත් ඇයට ලැබිලා තියෙන්නේ මණිමේකලාගේ කැපවීම සහ ධෛර්යවන්තකම නිසා. ඔන්න ශාපි මේ වෙලාව කියනවා, උඹල වසර ගානක් තිස්සේ හොයපු INA බුද්ධ්‍යංශයේ ප්‍රධානියා නේතාජිගේ දකුණු අත ත්‍රිවර්ණා. මෙහෙම කියලා ගොඩක් විශ්වාසයෙන් කෑගහද්දි තමයි හැමෝම දැනගන්නේ ත්‍රිවර්ණ කියන්නේත් ඩෙවිල් කියන්නේත් එක්කෙනෙකුට කියලා. ත්‍රිවර්ණ බිතානේ සෙබළුන්ට පහර දෙන ගමන් කියන්නේ, උඹලා හිතුවද මම උඹලට විශ්වාසවන්ත වෙ ඉන්න බලු කුක්ෙක් කියලා. මම සිංහෙක් බොලව්. ඩෙවිල්ගේ සටන් හැකියාව බලන්න ඕනේ. සුපිරියටම ෆයිට් කරනවා. ඒත් දැන් ඩෙවිල්ගේ රහස මෙතරේ නෑ දැනගත්තනේ. හැබැයි ඩෙවිල් කියනවා, මලමිනි සාක්ෂි දෙනවා කවදා හරි දැකලා තියෙනවද? කිසිම කෙනෙක් පණ පිටින් මෙතනින් පිට වෙන්නේ නැහැ. මාරම ගැහිල්ලක් තමයි ගහන්නේ. බ්‍රිතාන්‍ය හමුදාවට හැරෙන්නවත් වෙලාවක් නැහැ. මේ අතර සිර කරලා ඉන අයත් නිදහස් කරගෙන එයාලත් මේ සටනට එකතු වෙනවා. ඔන්න අන්තිමට බෙල්ගෙන් අහනවා, ඔය ආවේ මේ දේශය යටත් කරගන්න නේද? මම උඹට අඩි 6ක් දෙන්නම් මේ භූමියේ වැරලෙන්න. බෙල්ගේ කතාව එතනින් ඉවරයි. ඊළඟට ත්‍රිවර්ණ යනවා මෙයාලා අතර ඉන්න ඔත්තුකරුවව හොයාගන්න. මේ අතර තමා නිෂාදට ලැබෙන්නේ ඩෙවිල් ශාස්ත්‍රිය අතේ උපු ලියුම. ඒක තියෙන හැමදේම පැහැදිලි. ගිහින් නේතාජෝ මුණ ගැහෙන්නේ කියලා. ඊළඟට ජෙනරාල් ඇවිත් බලද්දී හිටපු හැම සෙබලෙක්ම මරලා දාලා සමූල ඝාතනය කරලා. කොහොම හරි ඩෙවිල්ට පුළුවන් වෙනවා දේවෝය කියන මිනිස්සයා වල්ලගෙන ඔහුගෙන් තොරතුරක් දැනගන්න. ඔහු කියන විදිහට එදා යතුරක් හදාගෙන ඇවිත් තියෙන රාණි. ඇයි එහෙම යතුරක් හදාන්නේ? පෙන්වතුන් දෙන්නෙක් එකතු කරන්න කියලා රාණි දේවයයට කියලා තියෙනවා. ඒ නිසා ඩෙවිල් අනුමාන කරන්නේ ඒ පෙන්වතුන් වෙන කවුරුත් නෙවෙයි, නිෂාද සහ සමුද්‍ර කියලා. ඔන්න මේ මොහොතේ ජෙනරාල් ළඟට සමුද්‍රව අරගෙන එනවා. ඇත්තටම රහස් නියෝජිත ට්‍රෝජන් වෙන කවුරුත් නෙවෙයි, සමුද්‍රා. ඕ කියනවා මේ හැමදේම කරේ ඩෙවිල් කියලා. ඩෙවිල් විමර්ශනයට ගිහින් තියෙන්නේ කෝට් එක ලීක් වෙන එක වළක්වන්න. ඒ වගේම ඩෙවිල් කරපු හැම වැඩකටම යටි අරමුණක් තිබ්බලා තියෙන බව සමුද්‍ර ජෙනරාල්ට කියනවා. අපේ මිනිස්සු කඩුස්සන්න කලින් ඩෙවිල් තුන් පාරක් පිහින් අනිනවා. ඔවුන්ගේ තුවක්කු එල්ල කරද්දී උණ්ඩ තුනක් ඔවුන් දෙසට මෙනවා. විනාඩි 10කින් මේ වගේ විනාශ කරන්න නම් ඔහුගේ වේගය ගැන හිතලා බලන්න සර්. මෙතන තව පිරිමි 50ක් හිටියා නම් තවත් මිනි 50ක් විතර ඉතුරු වෙන්නේ. සිංහයේ පෙනීදී බැටලෝ ලක්ෂයක් හිටියත් උන් පනබයේ පැනලා දුවනවා. දැන් ඩෙවිල්ට හැමදාම තේරුම් ගිහින් තියෙන්නේ සමුද්‍ර සහ නිෂාද නිතරම වගේ මුණ ගැහෙන එක රාණි දැනගෙන හිටියා. රාණි හිතුවේ දෙන්න ආදරය කරනවා කියලයි. ඉතින් ඇය සමුද්‍රට කියනවා, මට රුපියල් 50ක් දුන්නොත් නිෂාද මැඩම මුණ ගැහෙන ක්‍රමයක් හදලා දෙන්නම් කියලා. මේ අතර එදා වුණ දේ නිසා විජයට නිින්ද ගියේ නෑ. මේ නිසා විජය සමුද්‍රව දකිනවා. ඉතින් විජය කෑ ගැහුවොත් අනිත් අය හැරෙන නිසා සමුද්‍ර විජයව ඝාතනය කරන්න උත්සාහ කරන්නේ. මේ වෙලාවේ සමුද්‍රගේ දකුණු අත දොරට අහුවෙනවා. ඒත් කාමරයට ආපු සමුද්‍ර විජයව ඝාතනය කරනවා ඔහුගේ වම් අත භාවිතා කරලා. දකුණු අත තුවාල වෙලා නිසා කෝඩ් එක වම් අත භාවිතා කරලා ලියාගත්තේ. ඊළඟට සමුද්‍රට යතුර දෙන්න ආපු රාණි දකිනවා ඔහුගේ ඇඟේ ලේ ගෑවිලා තියෙන එක. මේ හිඳ යතුර දීලා ඇය කරගත්ත වරදක් කියලා තේරුණු රාණි නැවත යතුර අරගන්නවා. එතකොටම තමයි රාණිවත් ඝාතනය කරන්නේ. මේ දෙන්නව මරණ එක බූම දැක්ක නිසා සමුද්‍රව අඳුරගනී කියන බයට බූමව සහ ඔහුගේ තාත්තවත් ඝාතනය කරනවා. ශාපි හරහා නේතාජි ඉන්න තැන දැනගන්න හිතාගෙනමයි හිතලාම අත්අඩංගුවට අරගෙන රැඳුම් මධ්‍යස්ථානට අරගෙන යන්නේ.
ඒ වගේම ඩෙවිල් ගැන සමුද්‍ර ජෙනරාල්ට කියනවා ඇති. මෙහෙම අනුමාන කරන ඩෙවිල් ශාස්ත්‍රීය වාහනයෙන් බස්සනවා. මොකද යුද්ධයක් අත ළඟ නිසා. ශාස්ත්‍ර ඩෙවිල් එක ගියොත් ශාස්ත්‍රයටත් අනුතරක් වෙන්න පුළුවන්. ඔන්න මේ අතරෙදි තමා සමුද්‍ර එන නිෂාදයින තැනට. ඇවිත් කියන්නේ ඩෙවිල් බිතානයන්ට වැඩ කරන රහස් නියෝජිතයෙක් කියලා. එදා නිෂාද ඩෙවිල් ඇතේ ත්‍රිවාණට දෙන්න කියලා යපු කේතය ඩෙවිල් දීලා තියෙන්නේ බිතානයන්ට කියලාත් කියනවා. නිෂාද මේ කරපු වරද නිසා දැන් ත්‍රිවාණව අල්ලගන්න හදාන්න කියලා සමුද්‍රයට කියනවා. ඇත්තරම නිෂාද දන්නේ නැහැ ඩෙවිල් කියන්නේ ත්‍රිවාණට කියලා. ඔන්න සමුද්‍ර නිෂාදවත් අරගෙන යන අතරතුරේදී ඒක දකින ඩෙවිල් සමුද්‍රයට වෙඩි තියනවා. මේ වෙලාවේ සමුද්‍ර නිෂාදට බල කරනවා ඩෙවිල්ට වෙඩි තියන්න. ඔව් යක්ෂයෙක්. ඔව මරන්නේ නැතිව අපිට මෙතන යන්න විදිහක් නැහැ. ඔන්න නිෂාදත් ඩෙවිල්ට වෙඩි තියනවා. හැබැයි ඇයට ගොඩක් දුකයි. ඒ වගේම ඩෙවිල්ටත්. ඊළඟට නිෂාද සමුද්‍රයක යද්දී ඩෙවිල් කාර් එකේ හෝන් එක දිගට ගහලා මොනවා හරි කියන්න උත්සාහ කරන්නේ. ඕන තව පැය හයක් විතරයි තියෙන්නේ නේතාජියෙන්න. ඊළඟට නිෂාද ප්‍රදීපාගාරයට ගිහින් ඒක ලයිට් එක භාවිත කරලා ඕල් ක්ලියර් සිග්නල් එක ලබා දෙනවා. මේ මොහොතේදී තමා නිෂාද දකින්නේ බිතානේ පොලිසිය මෙතනට එනවා කියලා. ඉතින් සමුද්‍ර කරන්නේ සංඥා ලබා දෙන ලයිට් එක විනාශ කරන එක. ඔයා වෙඩි තියුවේ ඩෙවිල්ට නෙමෙයි. ඔයාලගේ ත්‍රිවාණට. දැන් නේතාජිවත් අල්ලගන්න පුළුවන්. සමුද්‍ර නේතාජිව අල්ලලා දුන්නොත් ඕට පවුන් ලක්ෂයක් ලැබෙනවලු. හැබැයි කැත විදියට hina වෙලා නිෂාද පුදුම හිතන දෙයක් කියනවා. මම කලින්ම දන්නවා ඔයා ට්‍රෝජන් බව. ඔයාට අමතු වුණාද? මම මෝස්කෝට් ඔපරේටවරියක් කියලා. අර වෙලාවේ ඩෙවිල් හෝන් එකක් ගහලා කියලා තියෙන්නේ මෝස්කෝට් එකක් මගින් මම ත්‍රිවර්ණා. සමුද්‍ර තමයි ට්‍රෝජන් කියලා. ඉතින් ඇයි කියනවා මෙතනට එන නේතාජි නෙමෙයි විනාශය. එතකොටම කාලතුවක්ක පහරක් එක්ක මෙතනට ඩෙවිල් එන්නේ. බිතාන්නේ හමුදාවට පහර දෙන ගමන්. මෙතන බිතාන්නේ සෙබළු 200ක් ඉන්නවා. ඒත් වැඩක් වෙන්නේ නැහැ. ඩෙවිල් දක්ෂ විදියට අභීතව මේ හැමෝම එක්කම යුද්ධ කරනවා. එයාලගේ ආයුධ එයාලට විරුද්ධවම පාවිච්චි කරනවා. ඊළඟට ඩෙවිල් ප්‍රතිපාගාර කුණුඩට දුවනවා. ඒ පස්සෙන් ආපු සොල්දාදෝ විශාල පිරිසක් බෝම්බ දාලා මරනවා. ඊළඟට සමුද්‍රට සහ ජෙනරාල්ටත් පහර දෙනවා. මේ වෙලාවේ ජෙනරාල් කියන්නේ දැන් තමුන්ට ගැලවීමක් නැහැ. මොකද ඩෙවිල් ගණනතාවය හෙලි වෙලා තියෙන්නේ කියලා. ඒ ත්‍රිවර්ණ ඉතාමත් බුද්ධිමත් කෙනෙක්නේ. ඕ කියනවා නේතාජි අල්ලගන්න ආපු බිතානි සෙබළු INS ශස්ත්‍රවාදීන්ගේ පහරට ලක් වුණා. මේ සටනේදී අභීතව සටන් කළ ජෙනරාල් සමුද්‍ර ගැතින් මැරුම් කෑවා. මෙහෙම කියලා ජෙනරාල්ට වෙඩි තියෙනවා. ඊළඟට සමුද්‍රට කාලතුවක පහරක් එල්ල කරනවා. වඩාත් නිර්භීතව සටන් කරපු මම සමුද්‍ර මැරුවා. බිතානි රහසෞද සේවයේ මට පදක්කමක් දීලා ගෞරව කරනවා. ඔයාගේ ජීවිතය නැති කරපු සමුද්‍ර මරුපු එකට. ඒ වගේ මම හැමදාම ඩෙවිල් විදිහට ඉන්නවා. ඉතින් චිත්‍රපටය හොඳයි නම් තවත් මේ වගේ අලුත්ම චිත්‍රපට බලන්න ෆාස් සිනමා එක්ක එකතු වෙන්න. මතක ඇතිව ලයික් එකක් දාගෙන යන්න හැමෝම.